අයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් කරන් ආවා. ඒ තමයි පිටිමුකුත් අනන්න නැතුව හරිම ලේසියෙන් අමුත්තක් ගෙදරට ආපු ගාවම හදන්න පුළුවන් දෙයක් ගැත්තේ. ඉතින් මේක අපි මම ගොඩක් මේ රෙස්ටොරන්ට් වල වැඩ කරද්දී අපි මේක කරලා තියෙනවා. ඉතින් මේ පැටිස් එක හරිම ලේසි දෙයක්. ඉතින් මේක හදන්නේ මේ පාන් වලින්. ඔයගලන්ට දැක්කම හරි හිතා ගන්න බෑ. නමුත් හැදුවන් පස්සේ ඔයගොල්ලෝ පැටිස් එකක් වගේම තමයි. මේකෙදි මම ඔයගලන්ට මේ දාන ෆිලින් එක මොකක්ද කියලා දෙන්න අවශ්‍යතාවයක් නැහැ. හේතුව ඔයගොල්ලෝ දන්න ඔයගලන්ට කැමතිම ෆිලින් එකක් මේකට දාගන්න පුළුවන්. නමුත් මේකේ අද මේ වැඩසටහනේ අරමුණ වෙන්නේ අද දවසේ කොහොමද මෙන්න මේ පැටිස් එක හදාගන්නේ කියන එක විතරයි. එතකොට ඔයගලන්ට කැමතිම ෆිලින් එකක් ඒකට දාන්න පුළුවන්. ඒ ෆිලින් එක තෝරාගෙනදී ඔයගොල්ලෝ වැදගත්ම වෙන දෙයක් තමයි ගොඩක් දියර වර්ග තියෙන. ඒ කියන්නේ ගොඩක් තෙතමනේ වැඩි එහෙම දාන්න එපා. නැත්නම් ගැඹුරු දෙලේ මේ බදිද්දි ඒක මේ කැඩෙන්න පුළුවන්, ඇරිලා මේ ක්‍රැක් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි ඒ ගැන මම ඔයගලන්ට දැනුවත් කරනවා මුලින්ම. ඉතින් මම අද ඔයගලන්ට මම පෙන්නන්නම් මේ කොහොමද හදාගන්නේ කියලා හරිම ලේසියි. ඉතින් ඒ වගේම අද මම ඔයගලන්ට මේ ස්තුති කරන්නත් කැමති මගේ මේ travel with chef YouTube නාලිකාවට ගොඩාක් අය මේනකොට subscribe කරලා තියෙනවා. ඒ සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි කියන්නත් මම මේ වෙලාවේ අවස්ථාවක් කරගන්නවා. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මුලින්ම අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ පාන්. ඉතින් මේ වගේ සුදු පාන් ඔයගොල්ලෝ තියෙන මේවා කපාගත්ත මේක ටෝස් සෑන්ඩ්විචස් එකට ගන්න එකක්. නමුත් ඔයගොල්ලන්ට අර සෑන්ඩ්විචස් එකට ගන්න හීන එක ගන්න පුළුවන්. මේක ගත්තා. ඊට පස්සේ මේ වගේ පේස්ට් කටර් එකක් ගත්තා. රවුන්ඩ් එක අවශ්‍ය ප්‍රමාණය බලන සයිස් එක බලලා ඒක ලොකුම ප්‍රමාණය කපා ගන්න මේ විදිහට කරා මේ විදිහට කපා ගත්තා. දැන් ඔයගොල්ලෝ මම කියපුවා පේස්ට් එක අපි හදාගත්තා. ඒ වගේම තවයක් විදිහට කපනවා. ඉතින් මේකම තමයි අපි පේස්ට් එක හදාදිත් කරන්න වෙන්නේ. ඉතින් ඒක අද මම පාන් වලින් තමයි කරන්නේ. ඊට පස්සේ මේ වගේ රෝල් එකක් ගත්තා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් බෝතලෙන් හරි මේක තුනි කරගන්න. මේක තුනි කරද්දි ගොඩාක් මේක උඩ නැගලා තද කරන්න හදන්න එපා. මට ඒක ගොඩක් අවශ්‍ය නැහැ මේ ගොඩාක් තදට තුනි කරන්න. එහෙමොත් මේ ගොඩාක් හීනි වෙලා යනවා. එතකොට සීල් වෙන්නේ නැහැ. ඒක ගැන මතක් කරන්න ඕනේ. ඒක තමයි ප්‍රධානම ඔයාලට කියන්න ඕන දෙයක් තමයි. නැත්නම් ඇරෙන්න බලනවා. මේ වගේ හීනියට යාන්තමෙන් මේක තුනි කරගත්තා. ඒ තුනි කරගත්තේ ඊළඟට ඔයගලන්ට කැමැතිම ෆිලින් එකක් මම ඔයගලන්ට කිව්වා ඒක දාන්න පුළුවන්. නමුත් අද මම ඔයගලන්ට දාන්නේ මම මේකට දාන්නේ මෙන්න මේකේ සීනි සම්බල් පොඩ්ඩක්. මේ වගේ යාන්තම් තෙතමනේ තියෙන වේලිච්චනත් කමන්නේ සහ මේ වගේ බිත්තර මේ වගේ පොඩි තීරුවක් මෙච්චරයි මම දාන්නේ. ඒ දාලා මේ විදිහට මම නවනවා. ඒ නවද්දි මේක ඇලෙන්න මම මේ වගේ බිත්තර සාරුවෙන් ස්වල්පයක් යයිනි ගන්න. මේ වගේ අයිනි ගෑවා. ඊට පස්සේ අතින් අරගෙන ඔයගොල්ලෝ දන්න කොහොමද මේ පේස්ට් එකක් නවන්නේ කියලා. ඒ වගේ මේ හොඳට වටේ සීල් වෙන්න මේකෙන් මේ වගේ තද කරනවා. මතක තියාගන්න ගොඩාක් වතුර මේ දියරු වැඩි කරගන්නත් එපා. ගත්තාම මෙන්න මේ වගේ සීල් වෙනවා. ඔයගොල්ලෝ පේන්නේ කොහොමද සීල් වෙන්නේ කියලා. ඉතින් මේක හරි ලේසි. මේක හොඳ තදින් තද කරන්න එච්චරයි. මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊළඟට මේක හදද්දී ඔයගොල්ලෝ තෙල් එකත් ලාස්ති කරගන්න. ඊට පස්සේ මේ ටික හදාගෙන ගියා. අපි මහා පරිමාණයක් කරනවා නම් ඒක කරන්න අවශ්‍ය නැහැ. කලින්ම තෙල් රත් කරගන්න. නමුත් ගෙදරදී ඔයගොල්ලෝ මේ කවුරු හරි ආපු වෙලාවක මේ වගේ ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. හරිම ලේසි. ඉතින් මේ වගේ මම කීපයක් වань හදලා පෙන්නන්නම්. මේක හදලා ගොඩක් වෙලා තියෙන්න එපා. නැත්නම් නැවතත් ඒගොල්ලෝ යථා තත්ත්වයටපත් වෙනවා. ඒක නිසා තුනී කරලා නැවතත් බොහොම ස්වල්පයක් දාන්න. මොකද ගොඩාක් පුරවන්න ගියොත් මේක පොඩි බයිට් එකකට වගේ තමයි වැටෙන්න ඕන. ලොකු ප්‍රමාණය දාන්න හදන්න එපා. දැම්ම මේ විදිහට ප්‍රමාණය ගත්ත හරියට ඊළඟට තද කළ කරන්න එපා. මේ පැත්තෙන් ක්‍රැක් වෙලා මේ වගේ ඉරි ගිහිල්ලා ගැලවිලා යන්න පුළුවන්. එතකොට ඒක ආයිමත් හදන්න බෑ. ඊට පස්සේ බිත්තර සාරුව මේ විදිහට කාගත්තා. ඉතින් මේ වගේ බොහෝ දේවල් තියෙනවා. ඉතින් ඉදිරි වැඩසටහන් වලදී මම ඉතින් සැරෙන් සැරේ ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. හරිම ලේසි. මේ ඇඟිලි තුඩු වලින් හොඳට තද කරන්න. තද කරන්න ගිහිල්ලා මේ ප්‍රෙෂර් කරන්න එපා. එතකොට මෙතනින් මම කලින් කිව්වා වගේ ඉරෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි හදාගන්නේ. ඉතින් මම මේ වගේ කීපයක් හදාගෙන ඔයගලන්ට මේක පෙන්වන්න කොහොමද බෙදගන්නේ කියලා.
ඉතින් මම බලන්න ඔයගලන්ට මේ වීඩියෝ එක පෙරන් කීපයක් හදාගත්තා. ඒ හදාගත්තේදී ඔයගලන්ට වැදගත්ම තමයි මේ හොඳට බලන්න මේක සීල් වෙලාද කියලා. මේ අරලා තිබුණොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මේක කීපාරක් හදලා ඔයගොල්ලෝ තේරුම් ගන්න ඔයගොල්ලෝ කොහොමද හැදෙන්න ඕන කියන එක මේ හොඳට බලන්න ඕනේ. මේ කොහේ හරි කටක් ඇරලා තියෙනවා නම් මේක ඕපන් වෙලා පොකට් එකක් හැටියට කවදාවත් දාන්න එපා. එතකොට මේකේ තියෙන ඇතුලේ තියෙන ෆිලින් එක තෙල් වලට යනවා. මොකද තෙලුත් අනිවාර්යෙන් පිරිසිදු තෙල් වෙන්නත් ඕන. අර දේවල් බදලා තියෙන එකට හරියන්නේ නැහැ. බදපු තෙලක් හොඳ නැවුම් තෙල්ලයක් වෙන්න ඕන. එතකොට තමයි මේකේ ලස්සනටම මේකේ ෆිනිෂ් එක මේ විදිහට තියෙන්නේ. ඉතින් මේ විදිහට තෙල් එක දැන් රත් වෙනවා. ප්‍රශ්නේ ඇති හොඳටම. දැන් මම මේක දාගන්න මේ විදිහට. ඉන්දර ගොඩාක් වැඩි කරගන්නත් එපා. නමුත් ප්‍රශ්නේ ගතිය තියෙන්න ඕන. මේකේ ලොකුවට කුක් වෙන දෙයක් නැහැ ඇතුලේ කොහෙවත්. මේක දැන් පාට ආපු ගමන් ඔයගලන්ට ලස්සනට මේ විදිහට ගන්නයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේනද ලස්සන පාට ආවා golden පාට එක මේ විදිහට බලන්න කොච්චර ලස්සනද කියලා. හරිම පැහැදිලි හරිම ෆිනිෂ් මේක හොඳට ක්‍රිස්පි ගතිය හොඳටම තියෙනවා. මේකේ නැවත වතාවත් ඔයගලන්ට මේ මුකුත් කරන්න දෙයක් නැහැ. මේ ක්‍රිස්පි ගතිය හොඳටම තියෙනවා. ඉතින් මේක තෙල් ටික බේරෙන්න අරින්න ඊට පස්සේ මේ විදිහට බලන්න මේ සද්දි ක්‍රිස්පි ගතිය හොඳටම තියෙනවා. මේක මේ විදිහටම තියෙනවා පැය ගාණක් යනකම් කිසිම දෙයක් වෙන්නේ නැහැ. නැවතත් අනිත් ටිකත් මම බදිනවා. ඒ වගේම මේක විනාඩි 10යි යන්නේ. හරි ඉක්මනට මේක හදා ගන්න පුළුවන්. විශේෂයෙන් පාන් ඔයගොල්ලෝ ගෙවල් ඉතුරු වෙන වෙලාවල් තියෙනවා. මේ නැත්තම් කඩෙන් ගෙනල්ලා ඒ විදිහට මේ වගේ දෙයක් හදා ගන්න පුළුවන්. හරිම ලේසි. සමහර තැන්වල ඇත්තටම පාන් ගොඩක් ඉතුරු වෙන තැන් තියෙනවා. ඉතින් මේ වගේ දෙයක් කරගත්තොත් වඩා හොඳයි. ඉතින් බලන්න ඔයගලට මේක මේ ගොඩාක්ම ගින්දර තද්දටම රත් කරගන්න එපා. නැත්තම් පාට වෙනස් වෙලා යනවා. පිච්චිලා යනවා ඉක්මනින්ම. මෙන්න මේ පාට ලස්සනට තියෙන්න ඕනේ. බලන්න කොච්චර ලස්සනද කියලා පාට. හරි පිළිවෙලට එක තියෙනවා. තෙල් ටික හොඳට බේරෙන්න අරින්න. ඊට පස්සේ මෙන්න මේ තියෙන්නේ මම අද හදාගත්ත ඒ පැටිස් එක මේක පාන් වලින් හදාගත්තේ. ඉතින් ඔයගලන්ට පුළුවන් ඇත්තටම මම කියලා දීපු විදිහට හොඳට මේ ඒ ක්‍රමයෙන් හරියට අනුගමනය කරලා හරියට හදන්න. ඉතින් මේක හරිම ලේසි ඕනම වෙලාවක මේකට ඕනම කෙනෙකුට ඕනම පොඩි ළමයෙකුට මේක හදාගන්න පුළුවන් දෙයක් තමයි අද ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් ඔයගොල්ලොත් මේක හදන්න උත්සාහ ගන්න. අල්ලා මොන හරි දෙයක් තියෙනවා මට කමෙන්ට් එකක් දාන්න. ඔන්න ඔයගොල්ලෝ දැක්කාද කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් හරිම ලේසි. මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපේ travel chef Facebook page එකට හෝ අපේ channel එකට කමෙන්ට් එකක් දාන්න. මම කැමති දේවල් කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද දවසේ ඔයගොල්ලෝ යමක් අධිගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වැනිම ලස්සන වීඩියෝ එකක් හම්බෙන්න තුරු අද ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. ආයිබෝන්.